සුබ දවසක් කියලා ඔයාලවද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මම අද කියලා දෙන්නේ ඔයාලා oven එකෙන් හදන පොල් කේක් එක කොහොමද දරලිපෙන් ලේසියෙන්ම හදාගන්නේ කියලා දෙන්න. ඉතින් මේ සඳහා අද අපිට ඕන වෙනවා පොල් ග්‍රෑම් 170ක්, සීනි ග්‍රෑම් 250ක්. මේකට ඔයාලට ඕන නම් සීනි ග්‍රෑම් 300ක් වුණා පාවිච්චි කරන්න පුළුවන්. පියලි මිදි ග්‍රෑම් 50යි, රටකජු ග්‍රෑම් රටින් ග්‍රෑම් 50යි. ඔයාලට පුළුවන් මම අද මෙතන රටකජු අරගෙන නැහැ මම ගාව නැති නිසා. සමාවෙන් රටකජු නෙවෙයි කජු, කියන්නේ පුහුල් කජු උනත් ඔයාලට මේක ගන්න පුළුවන්. ග්‍රෑම් 50ක් විතර ඔයාලා ගාව තියෙනවා නම් මේකට දාගන්න. රුණන් ග්‍රෑම් 100යි, පාන් පිටි ග්‍රෑම් 100යි, බිත්තර 3යි, වැනිලා, බේකින් පවුඩර්, එළවලු තෙල් මේ කෝප්ප කාලක් කරන් තියෙනවා. ඔයාලට පුළුවන් බටර් තියෙනවා නම් බටර් මේ සැඳි 4ක් ගන්න. සූදුරු තේ හැඳි භාගයයි, කරද මුංගු කුඩු කරගෙන තියෙනවා මම මෙතන තේ හැඳි කාලා, ලුණු තේ හැඳි කාලයි. ඉතින් අපේ මේ පොල් කේක් එක හදාගන්න අපි මුලින්ම කරන්න ඕන අපේ පොල් පැන් ටික හදාගන්න. ඉතින් අපි මුලින්ම අපේ පොල් පැන් ටික හදාගෙන යමු. ඉතින් මෙන්න මේ විදිහට අපි දැන් අපේ පොල් පැන් මිශ්‍රණය හදා ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ පොල් පැන් ටික. අපි දැන් මේක හොඳින් නිවෙන්න තියන්න ඕන. මේක හොඳටම නිවුනට පස්සේ තමයි අපි අපේ පොල් කේක් එක හදා ගන්න ඕන. ඉතින් ඒ අතරේ මේක නිවෙනකම් අපිට කරන්න තියෙන වැඩක් තියෙනවා. ඒ තමයි අපේ රුලන් ටික කබල බෙද ගන්න එක. ඉතින් අපි මේක නිවෙන අතරේ අපේ රුලන් ටිකත් හොඳින් කබල බෙදගමු. ඉතින් දැන් අපේ පොල් පැන් ටිකත් හොඳට නිවිලා තියෙන්නේ. ඒ වගේම මම බෙදගත්ත මගේ රුලන් ටිකත් දැන් හොඳින් නිවිලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපි දැන් කරන්න ඕන මේ වගේ තාච්චියක් හරි එහෙමත් නැත්නම් පැත්තලි අඩියක් තියෙන වාඩි පුණා ලොකු සස්පානක් උනත් මේ සඳහා භාවිතා කරන්න. මේ වගේ ලොකු භාජනයක් තිපේ තියලා දැන් ඒක අඩියට මම මේ හොදලා පිරිසිදු කරගෙන වේලගත්ත වෙලි ටිකක් දා ගන්නවා. ඔයාලට පුළුවන් මේ සඳහා ලුණු කුඩු උනත් භාවිතා කරන්න. සාමාන්‍යයෙන් ගෙදර ටිකක් ලුණු වැඩිපුර තියෙන වෙලාවක නම් ඔයාලට පුළුවන් ලුණු කුඩු ටිකක් මේ වෙනින් භාවිතා කරන්න. මම අද ලුණු කුඩු නෙවෙයි භාවිතා කරන්නේ වැඩි. මොකද ලුණු කුඩු වලින් අපි මේ වැඩි භාවිතා කරනට වඩා සත්‍වීම වැඩි. ඉතින් අපි මේ විදිහට සෙන්ටිමීටරයක් එකමාරක් විතර පාරට මේක දාගෙන අපි දැන් මේක හොඳින් වහලා මේක විනාඩි 10ක් 15ක් විතර මේක අපිට රත් කරගන්න ඕන. ඉතින් අපි ඒ අතරේ බලමු අපේ කේක් එකේ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපේ පොල් කේක් එක හදාගන්න මුලින්ම කරන්න ඕන අපේ බිත්තරවල සුදු මද කහ මද වෙන් කරගන්න ඕන. ඉතින් සාමාන්‍යයෙන් බිත්තරවල සුදු මද කහ මද වෙන් කරගන්න ඒවා තියෙනවා කඩවල. නමුත් ඔයාට එහෙම එකක් නැත්නම් මම අද මේ කරනවා වගේ පිරිසුදු හොඳ ප්ලාස්ටික් බෝතලයක් අරගෙන ඒක ටිකක් මෙහෙම තද කරන්න. තද කරලා මෙහෙම කරාට පස්සේ මේ විදිහට බිත්තර දෙක වෙන වෙනම දාගන්න. ඊළඟට අපි අපේ සුදු මත ටික හොඳින් බීට් කරගන්න ඕන.
ඉතින් අපි දැන් මේ විදිහට අපේ සුදු මැද ටික බීට් කරගත්තට පස්සේ අපිට තියෙන අපේ කහ මැද ටික බීට් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ සුදු මැද බීට් කරනකොට ඒකට බීටරයක් උනත් පාවිච්චි කරන්න. ඒකට ඔයාලගේ වැඩේ ලේසි. දැන් මේකට පේලෝ තෙල් ටික දාලා මේක හොඳින් බීට් කරගන්න ඕන. ඉතින් අපි මේ විදිහට අපේ බිත්තර කහමදයි එළවලු තෙල හොඳින් බීට් කරගත්තට පස්සේ හෝ බටර් මේ විදිහට හොඳින් බීට් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ අපේ මේ පොල් පැණි ටික මේ විදිහට දාගන්න. දාලා මේ බිත්තර කහමද ටිකත් එක්ක මේක හොඳින් කවර් වෙන්න හොඳින් බීට් කරගන්න ඕන. ඊළඟට අපිට කරන් තියෙන්නේ අපේ මේ පාන් පිටි ටික හුලං දැන් මේ ටික හොඳින් කවලන් මේ විදිහට කරන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මේක බීට් කරගන්න එක උනත් බීටර් එකෙන් කරගන්න. ඉතින් අපේ මේ දාගත්ත ටික මේ විදිහට හොඳින් කවලන් වුණාට පස්සේ අපි මේකට බේකින් පවුඩර් තේ හැඳි දෙකක් එකතු කරගන්න ඕන. ඊළඟට අපි අපේ මේ වැන්නකින් තේ හැඳි දෙකකුත් දාගන්න ඕන. ඊළඟට අපේ වීලෙමිදි රටින්දි ඒ වගේම අපේ සූදුරු ටික එනසාල් ලුණු තේ හැඳි කාලා දාලා අපි මේක හොඳින් කවලම් කරගන්න ඕන. ඉතින් අපි මේ විදිහට මේ ටික හොඳින් කවලම් කරගත්තට පස්සේ අපිට තියෙන්නේ අපි කලින් බීට් කරගත්ත අපේ බිත්තර සුදු මත් මේකට දාලා මේ විදිහට හොඳින් කවලම් කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මේ සඳහා ස්පැචුලා එකක් හරි නැත්නම් මේ පත්තක් හරි පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට අපේ බිත්තර සුදු මත් ටිකත් මේ මිශ්‍රණයට එකතු කරාට පස්සේ අපිට තියෙන්නේ මේ වගේ තෙල් කඩදාසියක් දාගත්ත මම අදරන් තියෙන රවුන්ඩ් ට්‍රේ එකක්. ඔයාලට පුළුවන් මේ සඳහා කොටු හැඩිදි ට්‍රේ එකක් උනත් භාවිත කරන්න. දැන් අපි අපේ මේ මිශ්‍රණය එකට දාගමු. ඉතින් මේ විදිහට දාගත්තට පස්සේ අපි මේකේ මේ හුලම් බුබුල යනකම් මේ ටික මේ විදිහට ගසන්න ඕන. ඊළඟට මේ රත් වෙච්ච වාජනේට ඔයාලට පුළුවන් මේ වගේ බලන් තියෙන එකක් ගන්න. මම තියලා අපේ මේ කේක් එක එහෙම තියලා අපි මේ පියනින් හොඳින් වහ ගන්න ඕන. ඔයාලා මේකට හොඳින් සීල් වෙන පියනක් පාවිච්චි කරන්න. ඔයාලගේ පියන සීල් නැත්තම් ඔයාලට පුළුවන් මේ විදිහට පාන් පිටි වලින් හදාගත්ත පිටි මිශ්‍රණයක උනත් මේක සීල් කරගන්න. ඉතින් අපි මේක මේ විදිහට
හොඳින් සීල් කරගන්න ඕනේ. කියන්නේ මේක ඇතුලේ තියෙන රසණය එළියට පිට නොයන විදිහට තමයි අපි මේක හොඳින් සීල් කරගන්න. ඉතින් අපි මේ විදිහට හොඳින් පැය භාගයක් අපි මේක මේක කරගමු. පැය භාගයකට පස්සේ බලමු අපි මේ කේක් එක කොහොමද කියලා. ඉතින් ඔයාලගේ ලිපේ රසණය අනුව මේක පැය භාගය විනාඩි 45 වුණත් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මම මේක අද ලිපේ කරාට ඔයාලට පුළුවන් ගෑස් ලිපේ උනත් මේක කරගන්න. ගෑස් ලිපේ ඔයාලා කරගන්න ඕන මීඩියම් හීට් එකේ මේක මේ භාජනය අපි කලින් කරා වගේම විනාඩි 10ක් රත් කරලා ඊට පස්සේ අපේ මේ කේක් එක විනාඩි 30ක් ඔයාලා බේක් කරගන්න ඕන මීඩියම් හීට් එකේම. ඉතින් අපි පැය භාගයකට පස්සේ බලමු අපේ මේ කේක් එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් දැන් අපිට විනාඩි 30ක් ගිහිලි ඉවරයි. දැන් අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති අපි මේක oven එකක බේක් කරා වගේම හොඳට ලස්සනට මීටරි පිපිරලා වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ටූත් පික් එකක් හරි මේ වගේ ඉරටුවක් හරි අරගෙන බලන්න. ඔයාලට පේනවා ඇති මේක කිසිම දෙයක් ගෑවිලා නැහැ. ඒ කියන්නේ මේක හොඳට දැන් බේක් වෙලා ඉවරයි. දැන් අපිට ඊළඟට තියෙන්නේ මේක බා ගන්න. බලමු ඊට පස්සේ කොහොමද මේක තියෙන්නේ කියලා. ඉතින් දැන් අපි අපේ කේක් එක බාගත්තා. දැන් ඉතින් අපි මේක අපේ බේකින් ට්‍රේ එකෙන් එලිට අරන් බලමු කොහොමද තියෙන්නේ කියලා. ඉතින් පේනවා ඇති ඔයාලට මේක හරියට oven එකක බේක් කරා වගේම හොඳට ලස්සනට තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට කෑල්ලක් කපලා පෙන්නන්න කොහොමද අපේ මේ කේක් එකේ ඇතුළේ තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අපි අද හදාගත්ත අපේ පොල් කේක් එකේ මම ඔයාලට කපලා පෙන්නන්න කෑල්ල. ඔයාලට පේනවා ඇති මේක හරිම soft. වගේ මේකේ සුවඳත් ඔයාලට මේක හැදුවට පස්සේ දැනේ. මට මේ වෙලාවේ මේක එක හරිම සුවඳයි. ඉතින් ඒ වගේම සුවඳ වගේම තමයි මේක හරිම රසවත්. ඉතින් දැන් ඔයාලට පුළුවන් oven එකක් නැති වුණත් එහෙම නැත්නම් කරන්ට් එක ගිය වෙලාවකට උනත් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලගේ පොල් කේක් එක හදාගන්න ලේසියෙන්ම. ඉතින් මේ වගේ වීඩියෝස් මම ඉස්සරහට ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා තාම subscribe කරේ නැත්නම් subscribe button එක click කරලා bell icon එකත් press කරලා අද මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාලා තව කෙනෙක්ට දැනගන්න මේක share කරන්න. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.